සුබ දවසක් සියලු දෙනාටම ඔන්ලයින් එඩියුකේෂන් වෙබ්සයිට් එකට ඔබ සැම ඉතා සාදරයෙන් පිළිගන්නවා. AutoCAD පාඨමාලාව ගැන දැනුවත් කිරීමට මම මේ වීඩියෝ එක කරන්නේ. එතකොට ඔයගලන්ට සම්බන්ධ වෙන්න පුළුවන් ඔන්ලයින් එඩියුකේෂන් වෙබ්සයිට් එකේ තියෙන පාඨමාලා විශාල ප්‍රමාණය අතරින් AutoCAD එකට සම්බන්ධ වෙන්න ආස කට්ටියට මේ lessons තෝරගන්න පුළුවන්. මේ lesson එක AutoCAD එක මම කොටස් දෙකකට කඩාගෙන තියෙනවා. 2D සහ 3D විදිහට. මොකද මම මෙහෙම කඩාගත්තේ සමහරක් ස්ටුඩන්ට්ස්ලා ඉන්නවා 2D part එක දන්නවා 3D දන්නේ නැහැ. එතකොට ඒගොල්ලන්ට කෙලින්ම 3D lesson එක අරගෙන ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම AutoCAD කිසිම දෙයක් නොදන්න කට්ටියට 2D එක ඉවර වෙලා 3D එක පාවිච්චි කරගන්න පුළුවන්. මේ 3D එක ගන්න පුළුවන්. එතකොට සම්පූර්ණ පැකේජ් එකම ඕගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඒ වගේම සමහරක් කට්ටිය ඉන්නවා 2D විතරක් ඇති කට්ටිය. ඒගොල්ලන් 2D lesson එක අරගෙන AutoCAD එකෙන් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ ඕනම කෙනෙකුට ගැලපෙන විදිහට මම මේ AutoCAD පාඨමාලාව කොටස් දෙකකට කඩලා වෙබ්සයිට් එකේ පාඨමාලා දෙකක් විදිහට තමයි දාලා තියෙන්නේ. ඒතර මේ පාඨමාලාව AutoCAD සම්බන්ධ කිසිම දැනුමක් නැති කෙනෙකුට වුණත් භාවිතා කරගත හැකි ආකාරයට ඉතාමත් කුඩා කමාන්ඩ් එකේ සිට, ඒ කියන්නේ ලයින් එකක් අඳින තැන සිට පියවරෙන් පියවර lessons මේකට එකතු කරලා තියෙනවා. 3D එකත් ඒ වගේමයි. 3D knowledge එක මුකුත් නැති කට්ටියට කුඩා 3D එක box එක අඳින තැන ඉඳලා පියවරින් පියවර මේකේ 3D part එකට advanced drawings දක්වා ඔයගලන්ට යන්න පුළුවන්. 2D ගැන මම කතා කළොත් මම මුලින්ම mechanical drawing විශාල ප්‍රමාණයක් ඔයගලන්ට 2D commands practice වෙන්න ලබා දීලා තියෙනවා. ඒකෙදි මම බලාපොරොත්තු වෙන්නේ 2D වලට අවශ්‍ය සියලුම commands විස්තර කරන එක. ඊට පස්සේ ඔයගලන්ට ටිකක් advanced 2D drawings ගොඩක් ලැහැස්ති කරලා තියෙනවා. ඒ හැම drawing එකක්ම ඔයගොල්ලෝ අඳින්න ඒතර AutoCAD සම්බන්ධව ඔයගලන්ට පුළුල් දැනුමක් ලබා ගන්න පුළුවන්. 2D එකේ 2D lesson එකට ඇතුළු කරලා තියෙනවා house planning, basic house plan එකේ ඉඳලා ටිකක් advanced house plan දක්වා ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඒතර මේ පැකේජ් එක නිතරම අප්ඩේට් වෙන එකක් මගේ lesson එක. ඒ කියන්නේ නිතරම lessons එකතු කරනවා. එතකොට ඔයගොල්ලන්ගේ requirements අනුව lessons එකතු කරන්නත් පුළුවන්. මොකද ගොඩක් කට්ටිය මට කියන මේ වගේ drawings අඳින්න, එහෙම නැත්නම් road cross section අඳින්න, එහෙම නැත්නම් house plan වල wiring circuits අඳින්න. ඒ වගේ ඔයගොල්ලෝ ලබා දෙන drawings උත් students ලබා දෙන drawings උත් videos විදිහට හැම කෙනෙකුටම මේ දැනගන්න පුළුවන් විදිහට මම එකතු කරලා තියෙනවා. එකතු කරනවා. ඒකින්ද මේකට ෆික්ස් ලෙසන් එකක් නෙමෙයි, මේක හැම තිස්සෙම අලුත් drawings එන ලෙසන් එකක් විදිහට හඳුන්වන්න පුළුවන් 2D එක සහ 3D එක. මගේ සියලුම වෙබ්සයිට් එකේ තියෙන සියලුම පාඨමාලා ඒ වගේ හැම තිස්සෙම එක්සෑම් එකක් තිබ්බොත් පේපර් එකක් එලි දැක්කොත් මම මේක වීඩියෝ එකක් කරලා ඒක හැම කෙනෙකුටම දැනගන්න සලස්වනවා. ඒතර මේකට සම්බන්ධ වෙන හැම කෙනෙකුටම උපරිම ප්‍රයෝජනය ගන්න පුළුවන් ඔයගොල්ලෝ වැය කරන මුදලට. ඉතා සුළු මුදලක් අය කරන්නේ. මොකද මගේ පරමාර්ථය දැනුම ඔයගොල්ලන්ට දෙන එක. ඒකින්ද මුදලට වඩා දැනුම දෙන එක හින්දා මම මේකේ මුදලේ වටිනාකම ගැන හිතන්නේ නැතුව ඔයගොල්ලන්ට ලොකු වැඩපිළිවෙලක් මේ හැම ලෙසන් එකකම තියෙනවා. ඉතින් මේකට සම්බන්ධ වෙන්න ඔයගොල්ලන්ට සම්බන්ධ වුණ තැන ඉඳලා අවුරුද්දක් පුරා ඔයගොල්ලන්ට පුළුවන් මේකට සම්බන්ධ වෙලා ඉන්න. ඒ කියන්නේ හැම තිස්සෙම අප්ඩේට් වෙන ලෙසන් එකක් හින්දා මේක ඉගෙනගෙන ඉවර වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ අවුරුද්ද පුරාම මේ ලෙසන් එකට යන්න අලුත් දේවල් එකතු වෙලා තියෙනවා බලන්න පුළුවන්. හරි. එහෙමනම් ඔයගොල්ලෝ AutoCAD වැඩසටහන enjoy කරයි කියලා මම හිතනවා. මොකද drawings අපි හැම ලෙසන් එකක්ම enjoy කරන්න පුළුවන් නම්, drawings ඇඳලා සතුටු වෙන්න පුළුවන් නම් මම හිතන්නේ ඔයගොල්ලන්ට ඕන පාඨමාලාවක් හදාරන්න ලේසි. හරි. ඒකින්ද මාත් එක්ක එකතු වෙන්න, මගේ වෙබ්සයිට් එක කරා එකතු වෙන්න, ඔයගොල්ලන්ට තියෙන ගැටලු මට දැනුවත් කරන්න. ඔයගොල්ලන්ගේ ආයි කිසිම දවසක කිසිම තැනකින් AutoCAD ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ මේ lessons හරියාකාරව follow කළොත්. හරි. බොහොම ස්තුතියි.